රජ්ජුරුවෝ කාටද අහු වුණේ? සුදු නම තියෙන කට්ටියකට. ඒ කට්ටිය නරක කට්ටියක් නෙමෙයි. රාජසිංහ. මට පුද්ගලික අතීතය කියවෙන්න ගත්තා. පුද්ගලික ආදරේ ඉතිහාසය කියවෙන්න ගත්තා. අපි නැවතත් දැමු පොදු ආදරේ ඉතිහාසය. නියර දිගේ නිතම සැලෙන රුවක් විනේ කාර්මික දෝෂයක්. ගාමිණී කුමරුවනි එන් කෙරුවාට බයයි දැන් නම් මගේ සිතට අනේ. කෝකිල හඬ කම්පිනවයි රන් ස්වරය රෑන ඉරව් දෙන ගී සින්දු ආදරය අන් ලදකට ඔබට වගේ. සරත් චන්ද්‍රටත් ජෝතිපාලටත් දෙන්නටම තිබුණේ එකම වේදනාව. පක්ෂයේ ඊට වඩා. ගෑණියෙක්ට ආදරය කරනවට වඩා භයානකයි දේශපාලන පක්ෂයකට ආදරය කරන එක. ඒක ඓතිහාසික සත්‍යයක්. දැන් ගෑණියෙක්ව හරියට හදා ගන්න ඕන නම් කවදාවත් ඒ ගෑණිට ආදරය කරන්න යන්න එපා. ඔව්. ඒ වගේම තමයි දේශපාලන පක්ෂ. පක්ෂය හරියට හදා ගන්න ඕන නම් කවදාවත් පක්ෂයට ආදරය කරන්න යන්න එපා. ඔය මොන පණ්ඩිත කතා කිව්වත් අපි ගෑනුන්ට අහු වෙනවා. අපි ගෑණිට ආදරේ කියලා දැනගත්ත ගමන් ගෑනු අපිට පිටු පානවා. අපිව රවට්ටනවා. ඒක තමයි ගෑනු ගතිය. ඒ වගේම තමයි දේශපාලන පක්ෂයත් අපි පක්ෂයට ආදරය කරනවා කියලා පක්ෂය දැනගත්ත ගමන් පක්ෂය අපිව රවට්ටනවා. ඒක තමයි දේශපාලන පක්ෂවල ගතිය. මෙමෙයි ගහයන.